සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ INTM YouTube නාලිකාවෙන් ගැන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලා මේ YouTube නාලිකාවට අලුත් කෙනෙක් දැන්ම පහළ තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ටච් කරලා ඊට එහා පැත්තේ බෙල් අයිකන් එකත් අනිවාර්යයෙන්ම ඕල් කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපුවම නොටිෆිකේෂන් එක මාර්ගෙන් ඔයාගේ ෆෝන් එකටම ගෙන්වා ගන්න. ඉතින් අමතක නොකර මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාගෙන යන්න. ඇලැස්කාවේ ඇලුටියන් දූපත් දාමයට ඔබ්බෙන් වූ මුහුදේදී වාහන රැගෙන යමින් තිබූ නෞකාවක් ගිනි ගැනීමට ලක් වී තිබෙනවා. එම නෞකාව මගින් විදුලි මෝටර් රථ 800ක් ඇතුළු වාහන 3000ක් මෙක්සිකෝව වෙත රැගෙන යමින් සිටි ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. මෙම නෞකාවේ කාර්ය මණ්ඩලය විසින් එහි ඇති ගිනි නිවීමේ පද්ධතිය යොදා ගනිමින් ගින්න නිවීම සඳහා උත්සාහ කළද එය සාර්ථක වී නොමැති අතර ඒ හේතුවෙන් නෞකාවේ කාර්ය මණ්ඩලයේ 22 දෙනෙකු නෞකාව අතහැර ජීවිත ආරක්ෂක බෝට්ටු මගින් ඉන් ඉවත් වී තිබෙනවා. එම කාර්ය මණ්ඩලය සාමාජිකයින්ව උතුරු පැසිෆික් සාගරයේ ගමන්ගත් වෙළඳ නෞකාවක් විසින් බේරාගෙන ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා වැඩිදුරටත් සඳහන් කළේ. ඉතින් මේ වගේ අලුත්ම අලුත් විස්තර වල දැනගන්න ඔයාලා මේ YouTube නාලිකාව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා..